සුබ දවසක් ඔයාලා හැමෝටම. අපි මේ ආයෙත් ඇවිල්ලා තියෙන්නේ උෂා ෆැක්ටරි එක්සස් එකේ මේ සේල් එකට. ගිය පාර අපි වීඩියෝ එකක් දැම්මා දැන් දවස් 4කට 5කට විතර කලින්. ඒ වීඩියෝ එකට ගොඩක් දෙනෙක් බැනලා තිබ්බා මේ ප්‍රයිස් පේන්නේ නෑ, ප්‍රයිස් කටින් කියන්න එහෙමයි කියලා කමෙන්ට් ගොඩක් දාලා බැනලා තිබ්බා. අද අපි ආවා ඔයාලට මේ ඒ බලා ගන්න බැරි වෙච්ච කට්ටියට ප්‍රයිස් කියන්න. ඒ වගේම මෙයාලගේ අර අපි කලින් වීඩියෝ එකේ දාලා තිබ්බා මේ ඒරියා එකක් තිබ්බා, ඒක ඕපන් වෙලා තිබ්බේ නෑ, ඒකට බින් දාලා මොකුත් කරලා තිබ්බේ නෑ. අපි ඒක බලන්නත් එක්ක තමයි ආවේ. අපිත් එක්ක යන් ඇතුළට. එහෙනම් අපි මේ සේල් එකේ කෙරවලටම ආවේ, ඒ කියන්නේ පිටිපස්සට. කලින් පාර අපි සේල් එකේ වීඩියෝ එක දාද්දි ඕපන් කරලා තිබ්බ නැති ඒරියා එකට තමයි අපි ඇවිල්ලා තියෙන්නේ. මෙතන බින් එකක් තියෙනවා. අපි ඒ බින් එක බලමු. මේකේ මේ ටී-ෂර්ට් එකක් තියෙනවා. ලොන්ග් ස්ලීව් ටී-ෂර්ට් එකක්. මේක ප්‍රයිස් එක 890යි. මේ බලා ගන්න බැරි වෙච්ච කට්ටියට බලා ගන්න ප්‍රයිස් මේ තියෙන 890ට. මේකෙත් මේ තියෙනවා මෙරුන් තියෙනවා, ඔෆ් වයිට් තියෙනවා, නේවි තියෙනවා, ඇෂ් තියෙනවා, ඒ වගේම මේ ග්‍රීන් එකක් තියෙනවා, රෙඩ් තියෙනවා, ඒ වගේ කලර් සෙට් එකක් තියෙන්නේ. එකක් තියෙන අයිටම් එකක්. මේක මේ ජර්සි එකක්. මේක ටවලින් මැටීරියල් එකෙන් තමයි කරලා තියෙන්නේ. රුපියල් 990ක් වෙන්නේ මේකේ ප්‍රයිස් එක. දැනටම මේකේ කලර්ස් දෙකක් වගේ මට පේන්නේ. අපි යන් එහා පැත්තකටත්. අපි අතන බින් එකෙන් ආව මෙතෙන්ට. මෙතන තියෙනවා ජෙන්ට්ස් කට්ටියට ක්‍රූ නෙක් ටී-ෂර්ට් අයිටම්. මේකේ ප්‍රයිස් එක නම් වෙන්නේ 790යි. මේකෙත් ඉතින් ඔයාලට මේ ගොඩ දැක්කම පේන ඇති කලර් සෙට් එක. මං ඉතින් එකින් එක කලර්ස් කියන්න ඕනේ නෑනේ. රුපියල් 790ට තියෙන්නේ මෙතන. ඔයාලට ඇවිල්ලා මෙතනින් තෝරලා ගන්න පුළුවන්. ඔයාලට මෙතන මේ බින් එකෙන් ඔයාලට බැක් ප්‍රින්ට් ටී-ෂර්ට් ගන්න පුළුවන්. ඒ වගේම මේ වගේ පොඩි එම්බ්‍රොයිඩර් කරපු පෝලෝ ටී-ෂර්ට් ගන්නත් පුළුවන්. මෙතන රුපියල් 790යි වෙන්නේ ප්‍රයිස් එක. අපි යන් ඊළඟ එකට. ඒකෙන් මෙතන බින් එකට ආවා. මෙතන බින් එකේ තියෙන ladies crop top item T-shirt item රුපියල් 590ට තියෙන්නේ. මේ වගේ තමයි අයිටම් එක. මේක කරලා තියෙන්නේ ස්ලැබ් ජර්සි මැටීරියල් එකෙන්. ඒ වගේම මැටීරියල් ගොඩකින් කරපු සෙට් එකක්ම තියෙනවා ටී-ෂර්ට් අයිටම් ඔයාලට ගන්න පුළුවන්. මේ ඔයාලට මේ ගොඩ දැක්කම පේන ඇතිනේ. මෙතන මේ වගේ අයිටම් තියෙනවා ප්‍රින්ට් කරපු බැක් ප්‍රින්ට් අයිටම් එහෙමත් තියෙනවා. මෙතන 590යි වෙන්නේ සෙට් එකම. අපි එතනින් යන් මෙතෙන්ට. අතන සෙක්ෂන් එකෙන් ආව මෙතෙන්ට. මෙතන තියෙනවා ෂර්ට් අයිටම්. මේ ඔක්ස්ෆර්ඩ් මැටීරියල් එකකින් එහෙම කරපු ෂර්ට් තියෙනවා. මේක නම් ප්‍රයිස් වෙන්නේ 590යි. ඒ වගේම 590 690 රේන්ජ් එකේ යන ෂර්ට් තමයි මෙතන තියෙන්නේ. ප්‍රින්ටඩ් තියෙනවා, ප්ලේන් තියෙනවා, චෙක් ෂර්ට් තියෙනවා. ඒ වගේම මේ වගේ කැමා ෂර්ට් අඳින්න කැමති කට්ටියට කැමා ෂර්ට් එහෙමත් තියෙනවා. රුපියල් 690යි වෙන්නේ. ඔයාලට මෙතනින් ඒ අයිටම් ගන්න පුළුවන්. ඒ වගේම මැටීරියල් ගැන කතා කරොත් ඔක්ස්ෆර්ඩ් මැටීරියල් එක තියෙනවා, ෂර්ටින් මැටීරියල් එක තියෙනවා. ඒ වගේම මේ ලිනන් මැටීරියල් එකෙන් එහෙමත් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් ආවොත්. අපි එතනින් යන් මෙතෙන්ට. තව බින් එකකට ආවා. එතනත් තියෙනවා පෑන්ට් වර්ග. ඔයාලට ඉතින් මේ බ්‍රෑන්ඩ් දැක්කහම ඉතින් බ්‍රෑන්ඩ් ගැන කියන්න ඕනේ නෑනේ. මේ වගේ තමයි බ්‍රෑන්ඩ් එක. මේකේ ප්‍රයිස් එක වෙන්නේ 790යි. මේ තියෙන පෑන්ට් එක මේ විදිහට තමයි ප්‍රින්ටඩ් ඒවා තමයි ගොඩක් තියෙන්නේ. ප්‍රින්ටඩ් ඒවා තියෙනවා. මේ චෙක් ෆැබ්‍රික් වලින් කරපු ඒවා තියෙනවා. ඔයාලට ඉතින් මේවා නම් බ්‍රෑන්ඩ් කියන්න ඕනේ නෑ නේ. රුපියල් 790යි වෙන්නේ ප්‍රයිස් එක. ඒ වගේම අතන මේ අවශ්‍ය කරන දෙයක් තියෙනවා. අන්ඩර්වෙයාර්. අපි එතෙන්ටත් ගිහලා බලමු අන්ඩර්වෙයාර් එක ප්‍රයිස් එක කොහොමද කියලා. අන්ඩර්වෙයාර් එකක් කියන්නේ මේ රුපියල් 290යි. බ්‍රෑන්ඩ් එක ඇවිල්ලා ඉතින් මේ කියන්න දෙයක් නෑ නේ ඔයාලට පේන ඇති බ්‍රෑන්ඩ් එක. මෙතන ප්‍රයිස් සෙට් එකකම තියෙනවා 490ට තියෙනවා, 290ට තියෙනවා. මේ එයාලගෙන් බ්‍රෑන්ඩ් වලින් කරපු අන්ඩර්වෙයාර් තියෙනවා. අපි අන්ඩර්වෙයාර් එකෙන් යන් මේ පැත්තට මෙතන මේ ට්‍රවුසර් වගයක් තියෙනවා. අපි ඒකත් බලමු. මෙතන තියෙන පෑන්ට් සෙට් එකක්. අපි එතෙන්ට ආවා. මේ ජෙන්ට්ස් ට්‍රවුසර් තියෙන්නේ. මේ වගේ ෆැක්ටරි මේ වලින් අවුට් කරන ඒවා තියෙන්නේ. මේකේ මැටීරියල් එක ගැන කිව්වොත් නම් මේක රිප් ස්ටොප් මැටීරියල් එකකින් කරලා තියෙන්නේ. මේකේ ප්‍රයිස් එක නම් පොඩ්ඩක් සැරයි, 2490ක් වෙනවා. ඒක බ්‍රෑන්ඩඩ් එක. එතකොට මෙතන තියෙන තව බ්‍රෑන්ඩ් එකක්. මේක 1390ක් වෙනවා. ටිකක් ලොකු සයිස් අඳින කට්ටියට තමයි මෙතන තියෙන්නේ. මේ සෙක්ෂන් එකෙන් තෝරගන්න පුළුවන්. 1390 ඉඳලා ඒ කියන්නේ ටිකක් හයි රේන්ජ් එකට එනකන් තියෙනවා. ඔයාලට බලලා ඇවිල්ලා තෝරලා ගන්න පුළුවන්. මෙතන 1190ටත් තියෙනවා. මෙතන. ඒවා නම් අර පොඩි කට්ටියට වගේ තියෙන්නේ මේ ප්‍රයිස් එක බලන්න. අපි එහෙම යන් මේ සෙක්ෂන් එකට මෙතෙන්ට. මේකත් ලේඩිස් පෑන්ට් එකක්. රුපියල් 490යි වෙන්නේ. මේ තියෙන පෑන්ට් එක. මේකේ සයිස් සෙට් එක මැති. 490ම තමයි ප්‍රයිස් එක. ඔයාලට මේ පේන ඇති. ඒ වගේම අපි යන් තව තැන් දෙක තුනක නම් බලමු. අපි දැන් ජෙන්ට්ස් පැත්තෙන් ආවා බොයිස් පැත්තට. මෙතන තියෙනවා රුපියල් 290 ඉඳලා රුපියල් 690 වෙනකන් මේ පොඩි කට්ටියට ෂෝට් අයිටම් තියෙනවා. ප්ලේන් ෂෝට් තියෙනවා, ප්‍රින්ටඩ් ෂෝට් තියෙනවා. මේ මෙතන රේන්ජ් එකක්ම තියෙනවා ඔයාලට තෝරගන්න පුළුවන්. ඒ වගේම මේ අපි ඔයාලට එකක් පෙන්නන්නම්. මේ වගේ ප්‍රින්ටඩ් ෂෝට් තියෙනවා, මේ වගේ ප්ලේන් ෂෝට් තියෙනවා. මේ වගේ බ්‍රෑන්ඩඩ් ෂෝට් තියෙනවා. මේක 690ක් වෙනවා. බ්‍රෑන්ඩ් එක ඉතින් ඔයාලට පේන ඇතිනේ. මේක තමයි බ්‍රෑන්ඩ් එක. අපි එතනින් යම් මේ බොයිස් ෂර්ට් බින් එකක් තියෙන එතෙන්ටත් එමු. මේ වගේ ලස්සන ෂර්ට් ඔයාලට ගන්න පුළුවන්. රුපියල් 790යි ප්‍රයිස් එක වෙන්නේ. මේ වගේ කලර් සෙට් එකක් තියෙනවා. ඒකෙත් මැටීරියල් එක ගැන කිව්වොත් ලිනන් මැටීරියල් තියෙනවා, මේ ඔක්ස්ෆර්ඩ් මැටීරියල් තියෙනවා. ඒ වගේම මේ ඔයාලට තෝරගන්න පුළුවන් ඇවිල්ලා මේ වගේ බ්‍රෑන්ඩඩ් ෂර්ට් එහෙමත් තියෙනවා. ප්‍රින්ටඩ් ප්ලේන් ඩබල් පොකට් ඒ වගේ ඔයාලට ෂර්ට් තෝරගන්න පුළුවන්. මෙතන ප්‍රයිස් එක වෙන්නේ 400 ඉඳලා මෙතන තියෙනවා. අපි ඒ වගේම යන් එහා පැත්තටත් මෙතන මේ කාගෝ පොකට් තියෙන ඩෙනිම් එකක් තියෙනවා. ඒකත් බොයිස් එකක්. මේක 1790ක් වෙනවා ප්‍රයිස් එක. මෙතන මේ කාගෝ පොකට් එකෙත් කලර් සෙට් එකක්ම තියෙනවා. ඒ වගේම අපි බලමු මේ මෙතන මේ කොඩ්රොයිල් මැටීරියල් වලින් කරපු ට්‍රවුසර් එහෙමත් තියෙනවා. 1490ක් වෙන්නේ ප්‍රයිස් එක. මෙතන මේ ලේඩිස් කට්ටියට වැදගත් වෙයි මං හිතන්නේ. පාටි ෆ්‍රොක් තියෙනවා මෙතන 1690ට. මේ වගේ පාටි ෆ්‍රොක් එකක් ඔයාලට ගන්න පුළුවන් 1690ට. මේ තියෙන කලර් සෙට් එක ඔයාලා බලා ගන්න. මෙතන මේ ප්‍රින්ටඩ් එකක් තියෙනවා ඒකත් 1690ම තමයි. ප්ලේන් ප්‍රින්ටඩ් කියලා වෙනසක් නෑ. ඔයාලට ඇවිල්ලා තෝරලා බලලා සයිස් වලට ගන්න පුළුවන්. මේක මේ තියෙන්නේ ඒකේ ප්‍රයිස් එක ඔයාලා බලා ගන්න මම බොරු කියනවා නම්. ඒ ඇත්තටම කිව්වොත් මේකේ මේ පොඩි සයිස් එකේ ඉඳලා මේ ප්ලස් සයිස් එක වෙනකම්ම සයිස් තියෙනවා. මේ අල්ලන්න දන්නෙත් නෑ මේ නම් ඉතින් මේ විදිහට තමයි තියෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් පොඩි අයිඩියා එකක් ගන්න පුළුවන්. 1690 තමයි ප්‍රයිස් එක. අපි යම් මෙතන තව අයිටම් එකක් තියෙනවා. මේක නම් ලේඩිස් නෙමෙයි ගවුමක් වගේ නේ ඒක. මේකත් ප්‍රින්ටඩ් තියෙනවා ප්ලේන් තියෙනවා 490 ප්‍රයිස් එක. මම ඉතින් එකින් එක පෙන්වන්න ඕනේ නෑනේ ඔයාලට මේක දැක්කහම පේනවා මේ කලර් සෙට් එකක්ම තියෙනවා. මැටීරියල් ගැන කිව්වොත් ඉතින් මේකත් මේ සිංගල් ජර්සි මැටීරියල් වලින් කරපු ඒවා තියෙනවා. 790යි 490යි ඒ අතර තමයි මෙතන මේ බින් එකේ තියෙන්නේ. මෙතන තව ඩෙනිම් එකක් තියෙනවා. අපි ඒකටත් ගිහිල්ලා බලමු ගර්ල්ස් ඩෙනිම් එක. මේ ගර්ල්ස් ඩෙනිම් එකක් තියෙනවා 1390යි මේ තියෙන ප්‍රයිස් එක. මෙතන නම් වන් කලර් තියෙන්නේ. මෙතනින් මේ ඩිසයින් එකක් ගිහිල්ලා තියෙනවා මේ වගේ. 1390 තමයි ප්‍රයිස් එක. මේකේ නම් මේ එක වන් කලර් තමයි මෙතන තියෙන්නේ. අපි බලමු මේ මෙතනක් තියෙනවා සෙට් එක. මේකත් බොයිස් ට්විල් පෑන්ට් එකක්. මේක 1990යි ප්‍රයිස් එක වෙන්නේ. මේකත් මේ ෆැක්ටරි අයිටම් එකක් මේකත් 1990 තමයි ප්‍රයිස් එක ඉතින් වෙනසක් නෑ. මේ වගේ කලර් සෙට් එකක් තියෙනවා හැබැයි. බ්ලැක් තියෙනවා, මේ වගේ බේජ් කලර් එක තියෙනවා, නේවි කලර් එක තියෙනවා. ඒ වගේම මෙතන තියෙනවා මේ මේක නිකන් පිජාමා කිට් එකක් වගේ. මේක 290යි වෙන්නේ ප්‍රයිස් එක. මේ ඔයාලා විශ්වාස කරනවද මේක රුපියල් 290ට මේ ඒකෙත් මේ කලර් එක තමයි තියෙන්නේ හැබැයි මේකේ මේ ඔව් 290 තමයි ප්‍රයිස් එක. මේ තියෙන්නේ 290යි මෙතන මේ මේකේ ෆ්‍රන්ට් එකේ ප්‍රින්ට් එකක් ගහලා තියෙනවා. මේ තමයි ෂෝට් එක. මේකේ කිට් එකම තමයි රුපියල් 290ක් වෙන්නේ. අපි යන් එහා පැත්තට. ලේඩිස් නයිට් ඩ්‍රෙස් එකක් තියෙනවා. මේකේ ප්‍රයිස් එක 690යි. මේ තියෙන්නේ. ඔයාලට මේකෙත් මේ තෝරලා ගන්න පුළුවන් සයිස් රේන්ජ් එකක්ම තියෙනවා, කලර්ස් රේන්ජ් එකක් තියෙනවා. තියෙන්නේ මේ වගේ සෙට් එකක් තමයි තියෙන්නේ. මෙතන මං දැක්ක මේ 490ට එකක් දාලා තියෙනවා. මේ තියෙන්නේ මේක රුපියල් 490යි. ඇත්තටම රුපියල් 690යි වෙන්නේ විස්කෝස් මැටීරියල් එකෙන් තමයි කරලා තියෙන්නේ. මේ තියෙන්නේ ඔයාලට පේනවා ඇති. මේ වගේ කලර්ස් රේන්ජ් එකක්ම තියෙනවා ගන්න. සයිසුත් මේ ස්මෝල් වල ඉඳලා තියෙනවා. මේ තියෙන. මෙතන එහා පැත්තේ ටී-ෂර්ට් එකක් තියෙනවා. අපි ඒකටත් යන් බලන්න. ඊට කලින් ඔයාලට පෙන්වන්න දෙයක් තියෙනවා. මෙතන තියෙනවා මේ ජෙන්ට්ස් ෂෝට් අයිටම්. ෂෝට් මේ කොහොමත් හොයන ඇති කට්ටිය බ්‍රෑන්ඩඩ් ෂෝට් ඒ වගේම අඳින්න මේ වගේ මේක 1390යි වෙන්නේ. මේ තියෙන්නේ. මෙතන තව මං දැක්කා මේ කාගෝ පොකට් එහෙමත් තියෙනවා. මේ තියෙන්නේ. මේවා නම් ඉතින් මේ ෆැක්ටරි අයිටම් ඉතින් මේ පේන ඇතිනේ. වෙනසක් නෑ ඉතින් මේ 1390ම තමා කාගෝද ස්ලිම් ෂෝට්ද කියලා වෙනසක් නෑ. මෙතන තියෙනවා මේක මේ 1390ම තමා. මෙතන තව බොටම් අයිටම් එකක් තියෙනවා. ඒකත් අපි බලමු. 1390ක් වෙන්නේ ප්‍රයිස් එක. මේ තියෙන බ්‍රෑන්ඩ් එක ඉතින් කියන්න දෙයක් නෑ නේ මේ තියෙන බ්‍රෑන්ඩ් එක. 1390යි ටවලින් මැටීරියල් එකකින් මේක මේ කරලා තියෙන්නේ. මේ තියෙන්නේ කලර් සෙට් එක. මේ 1390 තමයි ප්‍රයිස් එක. ඇත්තටම මෙතන මේ මාර කලර් සෙට් එකක් තියෙනවා මේකේ මේ සයිසුත් මේ අවුලක් නෑ මේකේ මේ XL 2XL වගේ වෙනකන් තියෙනවා. ඔය තමයි කලර් සෙට් එක. මේ තව එකක් තියෙනවා මේකට නම් මේ හිත ගියා මේ කලර් එකට. මේ මේ ස්කර්ට් එක ගැන කිව්වොත් මේක මේ ෆැක්ටරි අවුට්ලට් එකක්. මේක 1190යි ප්‍රයිස් එක මේ තියෙන්නේ ඔයාලට බලා ගන්න. ඔයාලට මේ ලෙදර් පැච් එකේම පේන ඇතිනේ මේ බ්‍රෑන්ඩ් එක මොකද්ද කියලා. මෙතන තියෙනවා මේක ප්‍රින්ටඩ් එකක්. ඒ වගේම මේකේ මේ කෝඩ්රොයි එකක් තියෙනවා. ඒකත් ඒ අර 1190ම තමයි ප්‍රයිස් එක වෙන්නේ. මේ වගේ ස්කර්ට් එහෙමත් තියෙනවා. 1190ම තමයි ඉතින්. මේ වගේ අයිටම් එහෙමත් තියෙනවා. ඉතින් ඔයාලට හොයාගන්න පුළුවන් මේ බින් එකෙන්. මේ ඒ වගේම මෙතන තියෙනවා මේ බොයිස් ටී-ෂර්ට් අයිටම් සෙට් එකක්. ප්‍රින්ටඩ් ටී-ෂර්ට් එකක්. මේක 450ක් වෙන්නේ ප්‍රයිස් එක. මේ තියෙන මේ වගේ ප්‍රින්ට් සෙට් එකක්ම තියෙනවා ඔයාලට ගන්න පුළුවන්. තියෙනවා ජෙන්ට්ස් ට්‍රවුසර් සෙට් එකක් රුපියල් 990ක් වෙන්නේ. 990 ඉඳලා තියෙනවා මෙතන මේ ඔයාලට තෝරගන්න පුළුවන් ඇවිල්ලා. මේ තියෙන්නේ. සයිස් නම් තියෙනවා 28 වගේ ඉඳලා සයිස් තියෙනවා. මේක සාමාන්‍යයෙන් 30 සයිස් එකක් මේක. මේක 1490යි. ඒ කියන්නේ මෙතන පටන් ගන්නෙ 990න්. 990 ඉඳලා 1490 වගේ එනකම්ම තියෙනවා ප්‍රයිස් රේන්ජ් එක. ඔයාලට ඉතින් බැලු බැලුවම පේන තියෙන කස් මේ එතන ඉන්න ක්‍රවුඩ් එක දැක්කම මේකේ ප්‍රයිස් කොච්චර අඩු මේ ලාභ ඇතිද කියලා. එතන මේ ලේඩිස් පෑන්ට් සෙට් එකක් තියෙනවා. මේකේ ප්‍රයිස් පටන් ගන්නෙ 590න්. 590 ඉඳන් 1490 වගේ වෙනකන් මේ තියෙනවා. මේ තියෙන කලර් සෙට් එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඩෙනිම් මැටීරියල් තියෙනවා, ට්විල් මැටීරියල් තියෙනවා. ඒ වගේ සෙට් එකක් ඔයාලට බලා ගන්න පුළුවන් මේ මෙතන මේ බින් එකේ ඩෙනිම් එහෙමත් තියෙනවා. මේ ඩෙනිම් පෑන්ට් එක 1390යි ප්‍රයිස් එක. මෙතන මේ කන්දම්ම තියෙනවා ඔයාලට තෝරගන්න පුළුවන්. ඔයාලට සේල් එක ඉවර වෙන්න කලින් ඇවිල්ලා මෙතනින් ගන්න පුළුවන්. මේ අපි ආයි යමු එහා පැත්තේ තියෙන ටී-ෂර්ට් සෙට් එක අපි ඒකත් බලමු. මෙතන ජෙන්ට්ස් ටී-ෂර්ට් මේ අයිටම් තියෙන්නේ. කොලර් ටී-ෂර්ට් තියෙනවා, ක්‍රූ නෙක් ටී-ෂර්ට් තියෙනවා. මෙතන ප්‍රයිස් එක නම් ප්‍රයිස් එකක් ගහලා නැද්ද මන්ද? 490 වගේ තමයි තියෙන්නේ. 490 ඉඳලා තියෙනවා. ප්‍රයිස් ඔයාලට බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ. හරිද? අපි ආව තව ලොන්ග් ස්ලීව් ෂර්ට් තියෙන තැනකට. මෙතන ඩබල් පොකට් ලොන්ග් ස්ලීව් ෂර්ට් තියෙනවා. මේවා නම් ෆැක්ටරි අයිටම් මේවා. ප්‍රයිස් එක ඇවිල්ලා 790යි. Factory long sleeve double pocket shirt එක රුපියල් 790ට ඔයාලට ගන්න පුළුවන්ද කියලා මං නම් හිතන්නේ. ඒ වගේම මේ 790ට තියෙනවා. එතකොට මෙතන මේ 1590ට තියෙනවා. මෙතන මේ පැනල් මැටීරියල් එකෙන් කරලා තියෙන ඩබල් පොකට් ෂර්ට් එකක් තියෙනවා ලොන්ග් ස්ලීව්. ඒක 790යි ප්‍රයිස් එක. මෙතන තියෙනවා මේ කලර් සෙට් එකක්ම තෝරගන්න පුළුවන් ඔයාලට. එතකොට මේ ඔෆිස් අඳින කට්ටියට. ඔෆිස් ෂර්ට් එහෙමත් තියෙනවා. අවුලක් නෑ, මේ ඔක්ස්ෆර්ඩ් මැටීරියල් එකෙන් කරලා තියෙන්නේ. 1590යි මේක. දැන් ඔයාලට පොඩි හරි අයිඩියා එකක් ගන්න ඇති. ගිය පාර වීඩියෝ එක වගේ මේකට බැනලා කමෙන්ට් එකක් දානවා නම් දාන්න, ඒත් අවුලක් නෑ. මේ ඔයාලට පොඩි අයිඩියා එකක් ගන්න තමයි අපි මේකේ ප්‍රයිස් එක පෙන්නුවේ. මේ ඒ වගේම කියන්න දෙයක් තියෙනවා, මේක ජනවාරි මාස වෙනකම්ම තියෙනවා. ඊට පස්සේ මෙතන මේ මෙයාලගේ අවුට්ලට් එක හැටියට මේක මේ හදනවා කියලා තියෙනවා. ඔයාලට එතකම් මේකෙන් මේ සේල් අයිටම් ගන්න පුළුවන්. ඒ වගේම අපිත් එක්ක දිගටම සෙට් වෙලා ඉන්න අපේ channel එක subscribe කරන්න. මතක ඇතුව මේ notification bell icon එක ඕල් දාලා තියාගන්න. එහෙම වුණොත් මේ වගේ වීඩියෝ එකකින් අපි අලුතෙන් හම්බෙමු. අද ඉවරයි වීඩියෝ එක.